Hello children, welcome to RCSL Academy. ඔයාලා ගොඩක් ආදරෙන් RCSL Academy එකට පිළිගන්නවා. This lesson is for the beginners. මේ ඉංග්‍රීසි මුලින්දම ඉගෙන ගන්න කැමති අයට තමයි අද මේ පාඩම සිද්ධ කරන්නේ. මේ අපේ ඉංග්‍රීසි මුලින්දම ඉගෙන ගන්න කැමති අයට කරන දෙවෙනි පාඩම. අද අපේ පාඩමේ මාතෘකාව තමයි ද සහ දී කියන මෙන්න මේ දෙකේ වෙනස පිළිබඳව කතා කරන්න. මම මේක ගැන හොඳට දන්නවා. අපෝස මෙයා විතරක් මමත් දන්නවා. මේ බල්ලෙක් කෙලවන්න තියෙන ක්‍රමයෙන් ඉංග්‍රීසියෙන් ඩැඩි කියන එක. ඒ කියන්නේ ඉංග්‍රීසියෙන් බල්ලුත් එලවන්න පුළුවන් එහෙම කියලානේ. දී නෙමෙයි මං දී කියලා කි වචනයක් කිව්වේ මං කිව්වේ දී කියලා. හරි එහෙනම් අහගන්නකෝ. ද සහ දී කියලා මේ විදිහට කියවෙන්නේ එකම වචනේ. ඒ වචනේ තමයි මේ වචනේ. ද කියන එක. අපි උච්චාරණය කරනකොට යම්කිසි වචනයක් එක කියනකොට තමයි මේ දද දීද එන්නේ කියලා තීරණය කරන්නේ. දැන් අපි බලමු ඒ අවස්ථා දෙක සම්බන්ධයෙන්. මේ දෙකේ වෙනස ගැන ඔයාලා අවබෝධ කරගන්න නම් අනිවාර්යෙන්ම ඔයාලට vowel sound එක සහ consonant sound එක, ඒ කියන්නේ ස්වර ශබ්දය සහ ව්‍යංජන ශබ්දය කියලා කියන්නේ මොකක්ද කියන එක පිළිබඳව දැනුම තියෙන්න ඕන. ඉතින් ඒකට ඔයාලට දැනුම නැත්තම් අනිවාර්යෙන් මෙන්න මේ මගේ උඩින් තියෙන මේ වීඩියෝ එකේ පෙන්නන උඩින් තියෙන කාඩ් එක ටච් කරන්න. එතකොට ඒ වීඩියෝ එකට යනවා. අපි ඒ දැනුම තියෙනවා නම් ඔන්න එහෙනම් මෙතනින් එහාට ඔයාලට කියලා දෙන දේ තේරෙනවා. අපි යමු ඒ කොටසට. හරි එහෙනම් ඩේමියන් කියන්න බලන්න. අපි උච්චාරණය කරනකොට අපි මේක ප්‍රොනවුන්ස් කරනකොට කොහොමද මේ දෙකේ වෙනස සිද්ධ වෙන්නේ කියලා ද සහ දී කියන මේ දෙක වශයෙන්. සර් යම් කිසි වචනයක වවල් අකුරක් තියෙනවා නම් මුලින් ඊට කලින් ද කියලා තියෙන එක කියන්නේ ද නෙමෙයි දී කියලා. උදාහරණේ දී අවුල්. දැන් මෙතන තියෙන්නේ ඕ අකුරනේ. ඒ කියන්නේ වවල් අකුරක්. ඊට පස්සේ යම් කිසි වචනයක් කොන්සනන්ට් ලෙටර් එකකින් පටන් ගන්නවා නම් ව්‍යංජන අක්ෂරයකින් පටන් ගන්නවා නම් ඊට කලින් ද කියලා තියෙන එක අපි කියන්නේ ද කියලා. හරිද සර්? උදාහරණයක් කිව්වොත් the dog. අන්න දෙමිනවා වරද්දගෙන තියෙනවා. දැන් මම ඉස්සල්ලාම කිව්වා නේද vowel sound එක සහ consonant sound එක ගැන හොඳ අවබෝධයක් තියෙන්න ඕන කියලා. මම ගිය පාරත් කරේ ඕකනේ. ඔයාලට මතක නැද්ද? වවල් අකුරක් තිබ්බ පළියටම අපි අර n කියන එක දැම්මේ නෑ කියලා. නේද? කොන්සනන්ට් අකුරස් ව්‍යංජන අක්ෂරයක් තිබ්බ පළියටම කියන එක අපි දැම්මෙත් නෑ. ඉතින් ඒ වගේ තමයි මේකත් එහෙමයි. සවුන්ඩ් මේ ලෙටර් එක නෙමෙයි, අක්ෂරය නෙමෙයි, වවල් අකුර නෙමෙයි, ස්වරාක්ෂරය නෙමෙයි, වවල් සවුන්ඩ් එක තිබ්බොත් තමයි අපි දී කියන එක භාවිතා කරන්නේ. දැන් මේ උදාහරණ දෙකක් මම කියන්නම්කෝ. දී owl බකමූණා. දී elephant අලියා. දැන් මේ දෙකම අපි දී කියලානේ අහුනේ. ඇයි ඒ හේතුව? ඒ තමයි මේ දෙකේම තියෙන්නේ වවල් අක්ෂරයක් වගේම වවල් සවුන්ඩ් එකක් නේද? ස්වර ශබ්දයක්. ඊට පස්සේ මේ උදාහරණ දෙක බලන්නකෝ. the hour, the honest man. දැන් මේ දෙකේ තියෙන්නේ එච් අකුරනේ මුලින් නේද? වාක්‍යයේ එච් අකුර තමයි මුලින් තියෙන්නේ. අර දී කියන එකට පස්සේ තියෙන වාක්‍යය. ඉතින් මේක කොන්සනන්ට් ලෙටර් එකක්. නමුත් අපි එච් අකුර සයිලන්ට් වෙලා තියෙන හින්දා අපි කියන්නේ අයන්න තමයි මේකෙන් කියවෙන්නේ. අන්න ඒකයි මං කිව්වේ අර කලින් වීඩියෝ එක බලන්න කියලා. නැත්තම් මේකට මේ දැනුම ගන්න පුළුවන් කමක් නැහැ. ඒ නිසා ඒ දැනුම තියෙන්න ඕනෙමයි. හොඳයි දැන් එහෙනම් දී කියන එකෙන්නේ වවල් සවුන්ඩ් එකක් එක්ක තියෙන වචනයත් එක්කනම් දැන් කියන්න එහෙනම් ද කියන එක එන්නේ කොහොමද?
සර් කොන්සනන්ට් සවුන්ඩ් එකක් ඒ කියන්නේ ව්‍යංජනාක්ෂරයත් එක්ක තියෙන වචනිකුත් එක්ක තමයි ද කියලා අපි කියන්නේ. හරි එහෙනම් උදාහරණත් එක්ක කියමු බලන්න. The stair පඩිපෙළ the crocodile කිඹුලා මේ දෙකේම සර් තියෙන්නේ කොන්සනන්ට් ලෙටර් එකක්. ඒ කියන්නේ ව්‍යංජනාක්ෂරයක් වගේම කොන්සනන්ට් සවුන්ඩ් එකක්. ඒ කියන්නේ ව්‍යංජන ශබ්දයක්. ෂෙයාර් ඉතින් යාගෙම විතරක් අහන්න එපා අපුනොත් අහන්න අපි හිතුව ඇද්ද තමා. හරි මන් දන්න ඔයා වැඩෙක් කියලා. මං ඉතින් ඔයාගෙන් තමයි ඊළඟ එක අහන්න ගියේ. හරි දැන් එතකොට ඩේමියන් කිව්වනේ කොන්සනන්ට් සවුන්ඩ් එකක්. එහෙම නැත්නම් ව්‍යංජන ශබ්දයක් වගේම කොන්සනන්ට් ලෙටර් එකක්. ව්‍යංජන අක්ෂරයක් තියෙනකොට ද කියන එක තමයි කියවෙන්නේ කියලා. නේද? දැන් හිතන්න එහෙනම් මෙන්න මේ දෙක මම දෙනවා. හොඳද? ඔන්න බලන්නකෝ. යුනිවර්සිටි. හරිද? ඊළඟට අන්ඩර්වෙයා. දැන් ඉස්සරහින් මේ THE කියලා මේ දාපුහම අපි කියන්නේ ද කියලාද දී කියලාද? අයියෝ සර් ද කියලා මං හේතුවත් කියන්නද? මෙතන පොල් වුණාට මේකේ සවුන්ඩ් එක එන්නේ ය සද්දය. ඒ කියන්නේ ව්‍යංජන අකුරක සද්දයක් තමයි එන්නේ. ඒ හින්දා අපි මේක the university කියන්නේ. එහෙම තමයි අපි කියන්නේ. එහෙනම් the university කියලා කියන්නේ විශ්වවිද්‍යාලය. well done නිකෝ. හරියටම හරි. එහෙනම් දැන් අපි මේ කියලා දුන්න දේ කෙටියෙන්ම කිව්වොත් කොන්සනන්ට් සවුන්ඩ් එකකට එහෙම නැත්නම් ව්‍යංජන ශබ්දයක් සහිත වචනයක් තියෙනවා නම් පටන් ගන්න වචනයක් තියෙනවා නම් අපි ඒට කලින් THE කියන එක යදුවොත් ඒක කියවෙන්නේ ද කියලා. වවල් සවුන්ඩ් එකක් එහෙම නැත්නම් ස්වර ශබ්දයක් සහිත වචනයකින් පටන් ගන්න වචනයක් තියෙනවා නම් ඒ ශබ්දයෙන් පටන් ගන්න වචනයක් තියෙනවා නම් ඒට කලින් THE කියලා තිබ්බොත් ඒක අපි කියන්නේ දී කියලා. ওই ටික තමයි අපි ඉගෙන ගත්තේ. ඉතින් මේ ද සහ දී අතර තියෙන ඩිෆරන්ස් එක වෙනස තමයි ඔන්න ඕක. ඉතින් මේ විදිහට මුලින් ඉඳන් ඉංග්‍රීසි ඉගෙන ගන්න කැමති අයට මේ විදිහට වැදගත් පාඩම් ඉගෙන ගන්න අනිවාර්යයෙන්ම අපිව subscribe කරලා තියාගන්න. එතකොට අපි වීඩියෝ එකක් දාපු සැනින් ඔයාලට පෙන්නනවා. ඒ වගේම තමයි මේකට like එකක් දාන්න. ඒ වගේම මේක ඔයාලගේ Facebook එකේ ඔයාලගේ WhatsApp group වල WhatsApp status වල share කරන්න. comment කරන්න අනිවාර්යෙන්. ඉතින් මේ ඉල්ලීම ඔයාලගෙන් කරනවා. එහෙනම් අපි යලි පාඩමකින් හමු වෙමු. එතකන් පරිස්සමින් ඉන්න. take care. goodbye.